හදන්නේ ටූනා සෑන්ඩ්විච්. ඉතින් ඔයාලත් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. Hi! Online with Thushi YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අදත් රසවත් සෑන්ඩ්විච් එකක් අරන් ආවා. මම අද හදන්නේ ටූනා සෑන්ඩ්විච්. අපි එහෙනම් බලමු මොනවද ටූනා සෑන්ඩ්විච් හදාගන්න ඕන වෙන්නේ කියලා. ඔයා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි දාන අලුත්ම වීඩියෝස් ඉක්මනින් ඔයාලකට ගෙන්න ගන්න bell icon එක click කරලා තියාගන්න. මම ටෝස්ට් කරගත්ත බ්‍රවුන් බ්‍රෙඩ් ස්ලයිසස් 3ක් අරන් තියෙනවා. ඒ වගේම ටූනා කෑන් එකක් අරන් තියෙනවා. තව කොත්තමල්ලි කොළ ටිකක්, සෙලරි ස්ටික් එකක්, තක්කාලි පෙති ටිකක්, සලාද කොළ ටිකක් අරන් තියෙනවා. ඒ වගේම මේයොනීස් මෙස හැඳි දෙකක් අරන් තියෙනවා. තව මස්ටර්ඩ් ක්‍රීම් තේ හැඳි එකක් අරන් තියෙනවා. පොඩියට කපාගත්ත රතු ලූණු ටිකක් අරන් තියෙනවා. තව ලෙමන් ජූස් ටිකක් අරන් තියෙනවා. ගම්බිරිස් ලුණු ටිකක් අපිට ඕන වෙනවා. අපි එහෙනම් බලමු කොහොමද සෑන්ඩ්විච් එක හදාගන්නේ කියලා. මම සෙලරි කොත්තමල්ලි කොළ කපාගෙන ඉවරයි. මම මේකට කපාගත්ත රතු ලුණු ටික එකතු කරගන්නවා. ඒ වගේම ටූනා ටිකත් මම එකතු කරගන්නවා. මම මේ ලෙමන් ජූස් ටිකත් එකතු කරගන්නවා. ගම්බිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයාගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඔයාගේ රසය අනුව ලුණුත් එකතු කරගන්න පුළුවන්. මම මේ මේයොනීස් ටිකත් එකතු කරගන්නවා. මස්ටර්ඩ් ටිකත් මම එකතු කරගන්නවා මේකට. මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලා ක්‍රීමි ගතියට කැමති නම් තව මේයොනීස් ටිකක් එකතු කරගන්න පුළුවන්. මම මේක මික්ස් කරගෙන ඉවරයි. අපි බලමු දැන් කොහොමද සෑන්ඩ්විච් එක හදාගන්නේ කියලා. මම ටූනා සෑන්ඩ්විච් හදලා ඉවරයි. ඉතින් ඔයත් ගෙදරදී මේ සෑන්ඩ්විච් හදලා බලලා
ඔයාගේ අදහස් මට කමෙන්ට් කරන්න. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. ඔබට සුබ දවසක්. ගිහින් එන්න. බයි.